තරිඳු රන්මල් විරූප නාට්‍ය කණ්ඩායමට එකතු වෙච්ච තවත් අලුත්ම සාමාජිකයෙක්. තරිඳු දක්ෂ රංගන ශිල්පියෙක්. නව ශ්‍රී ප්‍රථම වරට තමා තරිඳු වේදිකාව මත දස්කම් දක්වන්නේ. තරිඳු දහසකුත් එකක් වැඩ කටයුතු මැද ඔබගේ හැකියාවන් අපගේ විරූප නාට්‍යයට දායක කිරීම ගැන මම ඔබට ස්තුතිවන්ත වෙනවා. මම තරිඳු රන්මල් රණුකය අධ්‍යක්ෂණය කරන විරූප නාට්‍යයේ මම සෙබලාගේ චරිතය තමයි රඟපාන්නේ. මට අමුතුම අත්දැකීමක් මේක පළවෙනි වතාවට මේ නවසීලන්තේ. හරිම මාරම අත්දැකීමක්. හරි ආසාවෙන් මම මේක රඟපානවා පළවෙනි වතාවට. කට්ටියට ඉතින් ආරාධනා කරනවා 15,000 හම්බෙන්න කියලා. බලාපොරොත්තු වෙනවා කට්ටියගෙන්ම. ස්තුතියි.